ආයුබෝවන් ඔබ සැම දිනාටම අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මා විසින් එකලස් කරගත් off grid solar system එක ගැන. ඉතින් මෙතනදී ඔබට පේනවා ඇති මම Makeskyblue mppt solar charge controllers දෙකක් භාවිතා කරලා තියෙනවා 24 volt system එකකට. ඒ වගේම මම DC breakers සම්බන්ධ කරලා තියෙනවා. ඔබට බලා ගන්න පුළුවන් panel වලින් එන input එක පැත්තට panel input එක පැත්තට MPPT controllers වල ඊට පස්සේ output එක පැත්තට බලාගෙන යනකොට ඔබට පේනවා ඇති මම energy meters දෙකක් සවි කරලා තියෙනවා. මොකද මට එකවර voltage එක ampere ගාන ඒ වගේම watt ගාන වගේම විදුලි ඒකක ගානක් බලා ගන්න පුළුවන් ඒ වෙන වෙනම එම MPPT charge controllers දෙකෙන් ලබා දෙන්න. එතනින් එහාට ගියාම මම DC circuit breakers දෙකක් පාවිච්චි කරලා තියෙනවා. ඒකේ output එක battery pack එකට සම්බන්ධ වෙනවා. දැන් ඔබට පේනවා ඇති මම nissan leaf module තමයි පාවිච්චි කරලා තියෙන්නේ. 8 module 8ක් parallel කරලා ඒ වගේ 8 ඒවත් තුනක් series කරලා තමයි මේ 24 volt system එක හදලා තියෙන්නේ. මම BMS එකක් පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම inverter එකේ input එක පැත්තටත් මම 120 amps circuit breaker එකක් පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මෙතන ඔබට පේන්නේ solar panel වලින් එන PV line එක. ඒක මම main DP box එක හරහා අරන් තියෙනවා වහලේ සිට එන line එකක්. ඉතින් මෙතන ඔබට පේනවා ඇති energy meter එකක් මම සවි කරලා තියෙනවා. ඒකෙන් බලා ගන්න පුළුවන් කොච්චර මේ watt ප්‍රමාණයක් මේ consume වෙනවද කියලා. ඒ කියන්නේ inverter එකේ output එක මේක මේ මීටරේ හරහා යන නිසා අපිට බලා ගන්න පුළුවන් කොච්චර විදුලි ඒකක ප්‍රමාණයක් භාවිතා වෙනවද එම මොහොතේ draw කරන ඒ කියන්නේ consume කරන watt ගානක් බලා ගන්න පුළුවන්. ඔව් දැන් ඔබට බලා ගන්න පුළුවන් මම leaf module කොහොමද සම්බන්ධ කරලා තියෙන්නේ මේ battery pack එක හදාගන්න කියලා. මේක 6S 8P configuration එකට හදපු lithium ion battery pack එකක්. මම copper bus bars පාවිච්චි කරලා තියෙනවා battery එකිනෙකට සම්බන්ධ කිරීම සඳහා. මේ battery capacity එක ampere hours 340ක් පමණ වෙනවා. හොඳ තත්ත්වයේ තියෙන leaf module පාවිච්චි කරලා තමයි හදලා තියෙන්නේ. මෙතනදී ඔබට පේනවා ඇති මම bluetooth compatible BMS එකක් පාවිච්චි කරලා තියෙනවා. ඒක ampere 200ක් විතර වගේ draw කරන්න පුළුවන් BMS එකක් powerful එකක්. ඒ වගේම මම ampere 120 circuit breaker DC circuit breaker එකක් පාවිච්චි කරලා තියෙනවා. battery pack එකත් inverter එකත් අතරට. මෙම inverter එක ගොඩක් අය ලංකාවේ පාවිච්චි කරන එකක් AliExpress එකෙන් මිලදී ගත් එකක්. ගෙවන ගානට ඉහළ වටිනාකමක් තියෙන ඉන්වර්ටර් එකක් කියලා කියන්න පුළුවන්. එතකොට මම manual change over switch එකකුත් පාවිච්චි කරලා තියෙනවා. grid එකටයි ඉන්වර්ටර් එකේ line එක on එකකට switch කරගන්න පුළුවන් වෙන විදිහට. දැන් අපි බලමු කොහොමද මේ BMS එක ඒගොල්ලෝ දීපු manufacturer ජබයිඩ දීපු app එකෙන් monitor කරන්න කියලා. එතකොට මේ app එකෙන් ඔබට පේනවා මේ හැම cell එකකම voltage එක බලන්න පුළුවන්. ඒක බැලන්ස් වෙන හැටි ඒ වගේම charging discharging බලා ගන්න පුළුවන්. ඒ වගේම battery capacity එක අපිට ඕන නම් charging off කරන්න පුළුවන්. ඒ වගේම discharge වෙන එක off කරන්නත් පුළුවන් phone එකෙන්. ඒ වගේම log එකක් තියෙනවා charge වෙච්ච වෙලාවල් discharge වෙච්ච වෙලාවල් වගේම ගොඩක් දේවල් ඒකේ monitor කරගන්න පුළුවන්. safety cut off එකක් වගේ වුණත් ඒවත් අපිට බලන්න පුළුවන් මොන වෙලාවෙද වුණේ කියලා. ඒ වගේම battery ratings කියලා දෙයක් තියෙනවා. මම නම් තාම මේක හරියටම බලලා නැහැ. ඒ වගේම voltage difference එකත් මේකේ බලා ගන්න පුළුවන්. battery temperature එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් parameters හදන්න පුළුවන් මේ bluetooth BMS එක lithium ferrous polymer වලට ඒ වගේම lithium ion වලටත් compatible වෙනවා. දැන් මෙතනදී අපිට පේනවා ඇති cell voltage වෙනම බලන්න පුළුවන්. parameters set කරන්න පුළුවන්. cut off voltages වගේම ගොඩාක් දේවල් මේකේ parameters අපිට වෙනස් කරලා අපිට අවශ්‍ය ආකාරයට මේ BMS එක ඉතා පහසුවෙන් භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම තවදුරටත් මේ BMS එක ගැන සඳහන් කරන්න යන්නේ නැතුව මම දැන් කියන්නම් ඇයි මම MPPT charge controllers දෙකක් භාවිතා කරේ කියලා. මේ තියෙන්නේ Makeskyblue solar MPPT charge controller එකේ user manual එක. මම මිලදී ගත්තේ ampere 61ක්. ඒ වගේම ampere 50, ampere 40 සහ ampere 30 වගේ ඒවා තියෙනවා. ඉතින් ඔබේ අවශ්‍යතාවය හැටියට මිලදී ගන්න පුළුවන්. මිලදී ගන්න කලින් ඔබේ තියෙන solar panel පද්ධතියට solar panel වල ඒ watt ගානට ඒ charge එක compatible ද නැද්ද කියලා
බලා ගැනීම වැදගත් වෙනවා. ඉතින් 60 ampere version එකේ අපි හිතමු 24 volt inverter එකකට නම් මේකේ watt 1440 ඉක්මවා යන්න බෑ. එතකොට මේක safety limit එකක් හැටියට අඩුම ගානේ 1200 නොඉක්මන ආකාරයටවත් තියාගන්න ඕනේ. මොකද අපිට හරියටම කියන්න බෑ මේවා චයිනා වල හදපු ඒවා නිසා මේ මාජින් එකේම තියාගන්න එක එච්චර හොඳ වැඩක් නෙමෙයි. ඉතින් තව දෙයක් තමයි මට මෙතනදී පෙන්වන්න ඕනේ. මම කලින් කිව්වා මම එක සෝලර් charge controller එකකට පැනල් දෙකක් සම්බන්ධ කරලා තියෙනවා පැරලල් කරලා. ඒ පැරලල් කරන්න හේතුව මම කියන්නම්. මොකද මේකේ මේගොල්ලෝ කියලා තියෙනවා VOC එක open circuit voltage එක PV voltage එකේ රේන්ජ් එකේ එතකොට තියෙනකොට ඒක 1.5ක් හෝ දෙගුණයක් වගේ වෙන්න ඕනේ බැටරි වෝල්ටේජ් එකට සාපේක්ෂව. ඒ කියන්නේ අපි හිතමු 24 වෝල්ට් බැටරි වෝල්ටේජ් එක තියෙනවා නම් PV කියන්නේ වෝල්ටේජ් එක ඒ වගේ දෙගුණයක් හෝ එකමාරක වගේ අගයක් ගන්න ඕනේ. එතකොට මගේ එක ගත්තොත් එහෙම ඒක 50 වෝල්ට් වල තියෙනවා. ඒ කියන්නේ මගේ දෙගුණයකට ආසන්න. එතකොට තමයි මේකේ efficiency එක හොඳම efficiency එකක් අපිට ගන්න පුළුවන් වෙන්නේ. ඉන් එහා ගියොත් මේකේ efficiency එක අඩු වෙනවා. ඒකත් මතක තබා ගන්න ඕනේ. අපි මේ charges ගන්නකොටයි MPPT charge control මිලදී ගන්නකොට වගේම අපි මොන වගේ configuration එකකටද solar panel high කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක බලපු ඔබට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මොනවා හරි දේවල් දැනගන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. එතකොට මට ඉඩ තියෙන වෙලාවට මම ඒවට රිප්ලයි කරන්නම්. මේ දවස්වල ගොඩ දෙනෙක් දැනටමත් සෝලර් පද්ධති සවි කරගෙන ඇති නිවෙස්වල ඒ වගේම සවි කරන්න බලාපොරොත්තු වෙමින් ඇති යම් තාක්ෂණික දැනුමක් තියෙන කෙනෙකුට මේක ඉතාමත්ම ලේසි පොඩි රිසර්ච් එකක් කරන්න. ඒ වගේම ගන්න කලින් මේ පැරාමීටර්ස් ඒ වගේම ඒ තියෙන වෝල්ටේජස් වැලියු කොහොමද මොන රේන්ජ් එක යටතේ තියෙන්න ඕන කියන දේවලුත් ගැන පොඩි අධ්‍යයනයක් කරලා මේ බඩු මිලදී ගන්නකොට මිලදී ගන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබ සැමට අයබෝවන්.